ආයුබෝවන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ චිරන්ත ටෙක් ඇකඩමි අපේ YouTube channel එකත් එක්කයි. මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙන අපි ඔයාලා Airtel SIM එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට 5GB free data දිනා ගන්න පුළුවන් සුපිරිම ඔෆර් එකක් ගැන. ඉතින් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ඊට කලින් ඔයාලා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන එක bell icon එක touch කරලා notification all කරලා තියාගන්න. අපි යමු වැඩි කතා නොකර වීඩියෝ එකට. හරි, ඔයාලට මේ විදිහට 5GB free data දිනා ගන්න පුළුවන් විදිය තමයි My Airtel app එක හරහා. මට මේ විදිහට Airtel එකේ මැසේජ් එකක් එවලා තියෙනවා. ඒ කියන්නේ මේකේදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ ප්‍රොමෝ කෝඩ් එක ෂෙයා කරන එක තමයි. ඒ කියන්නේ ඔයාලගේ යාළුවන්ට මේ ඇප් එකට ඉන්වයිට් කරොත් ඒ ඔයාලගේ ප්‍රොමෝ කෝඩ් එක ගහලා ඔයාලගේ යාළුවෙක් මේ ඇප් එකට ආවොත් ඔයාලට 5GB free data හම්බ වෙනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම ඒ එන යාළුවටත් ඔයාලට 4GB free data මේකෙන් ලබා දෙනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. අපි බලමු මේක කරලම. මම ඔයාලට මුලින්ම කියන්නම් මේකෙන් කොහොමද ඔයාලා ප්‍රොමෝ කෝඩ් එක ලබා ගන්නේ කියලා. මුලින්ම යන්න ඕනි, Airtel app එකට. Airtel app එකට ගිහිල්ලා මෙනු එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා යන්න ඕනි මෙතන invite friend කියන තැනට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙනවා ඔයාලගේ ප්‍රොමෝ කෝඩ් එක. මේක ඔයාලා කොපි කරගෙන ඔයාලට පුළුවන් ෂෙයා කරන්න. අපි බලමු මේකෙන් දැන් මේ විදිහට ඇත්තටම ඩේටා හම්බ වෙනවද කියලා. දැන් මම මේ විදිහට ප්‍රොමෝ කෝඩ් එක කොපි කරගෙන මේ විදිහට ෂෙයා කරලා වෙන එකකින් මගේ ප්‍රොමෝ කෝඩ් එක ගහලා මේ ඇප් එකට වෙනත් නම්බර් එකකින් ලොග් වෙනවා. ඔයාලට පේනවා දැන් මම මේ විදිහට මෙතන ප්‍රොමෝ කෝඩ් එක ගහලා මෙන්න මේ විදිහට ලොග් වෙනවා. ඔයාලට පේනවා දැන් මට මෙතන 5GB free data මගේ SIM එකට හම්බුණා. ඒ වගේම අනිත් SIM එකටත් මට මේ ඇප් එකට ආව නිසා මගේ අර ප්‍රොමෝ කෝඩ් එක ගහපු නිසා මට 4GB free data හම්බුණා. ඉතින් මේ විදිහට තමයි මේ free data offer එක ලබා ගන්නේ. මේ විදිහට free data offer ගැන දැනගන්න නම් අපේ channel එක subscribe කරන bell icon එක touch කරලා notification all කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.